එல்லෝරුපු වණක්කම් සියොදයාට ආයුබෝවන් පුතේ අද පාඩම ඉස්සරලාම කියලා දෙන්න හදන්නේ මම එක වසරේ පුංචි පුතාලට. එතකොට එක වසරේ අයට විෂය නිර්දේශේ බොහෝම ටිකයි තියෙන්නේ. මම පාඩම් කොටස් කීපයකින් ඔයගොල්ලන්ට මුළු විෂය නිර්දේශෙම උගන්වනවා. ඔයාලට තියෙන්නේ දෙමළ හාමුදුරුවෝ කියන YouTube එකට ගිහිල්ලා නිකන් නොමිලේ මේ පාඩම් ටික බලලා ලියා ගන්න තියෙන්නේ. ඒක වචන පාඩම් කරගන්න තියෙන්නේ. පළවෙනි එක දානොත් දැන් මම දාන්නේ එක ශ්‍රේණිය පළමු පාඩම. අත පළමු කොටස. එක ශ්‍රේණිය දෙක කොටස. එහෙම තමයි දාන්නේ. එතකොට ඔයාලට data තියෙන වෙලාවට කරන්ට් එක තියෙනවද නැද්ද හොයලා ඉන්න ඕනේ. කරන්ට් එක තියෙන වෙලාවට විවේක තියෙන වෙලාවට හිමීට මේ ඒ දෙමළ හාමුදුරුවෝ YouTube එකට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් පාඩම බලලා ඒ අවශ්‍ය ටික ලියා ගන්න. අවශ්‍ය ටික විතරයි මම දාලා තියෙන්නේ මේකට. එතකොට දැන් දෙමළ අකුරුත් තියෙනවා. විෂය නිර්දේශයේ තියෙනවා. නමුත් පුංචි අයට ඉස්කෝලවල කියලා තියෙන්නේ දෙමළ අකුරු ගන්නන්න එපා කියලා. ශබ්ද කරන විදිය විතරක් දෙන්න කියලා තියෙන්නේ. කැමති පුතාලට අකුරුත් ලියලා ශබ්ද කරන විදිය ලියලා තේරුම ලියා ගන්නත් පුළුවන්. එතකොට මම මේක දැන් කියවනවා. කියවනකොට ඔයාලට ඔන්න තේරුම් ගන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. දැන් මේ තියෙන්නේ එඩුංගල්. මේ තියෙන්නේ මොකද්ද? එඩුංගල්. එඩුංගල් කියන්නේ මොකද්ද? ගන්න. එඩුංගල් කියන්නේ ගන්න. තාරුංගල්. තාරුංගල් කියන්නේ දෙන්න. පෝංගල්. පෝංගල් කියන්නේ මොකද්ද? යන්න. වාරුංගල්. වාරුංගල් කියන්නේ එන්න. සොල්ලුංගල්. සොල්ලුංගල් කියන්න. දැන් බලමු එඩුංගල් ගන්න. තාරුංගල් දෙන්න. පෝංගල් යන්න. වාරුංගල් එන්න. සොල්ලුංගල් කියන්න. දැන් පැහැදිලි නේද? ලියා ගන්න පුළුවන් නේද ඔයාලට? මේ ලියාගත්තගෙන් පස්සේ ඊට අපි සතියකට වරක් සතියකට සැරයක් පාඩම දානවා. එතකොට මේ පාඩම පොතේ ලියාගෙන අලුත් පොතක් කරන් දිනේ දාගෙන ලස්සනට මේ ටික ලිව්වාගෙන් පස්සේ ඔන්න දෙවෙනි කොටස එනකම් ඔයාලා බලාගෙන ඉන්නවා. ඊට පස්සේ දෙවෙනි කොටස බලනවා. එක වසරේ එක ශ්‍රේණිය අපේ දෙවෙනි කොටස කෝ. ඒත් දෙවෙනි කොටස මම දානවා. දෙවෙනි කොටස බලලා ඒකත් ලියා ගන්නවා. ඊට පස්සේ මම ඔයාලට වෙනම ප්‍රශ්න පත්‍රයක් දානවා. ප්‍රශ්න පත්‍රයේ උත්තර ලියවනවා. ඒවා ක්‍රමානුකූලව ටිකෙන් ටික ඔයාලට දෙනවා. මොකද දැන් මේ කොරෝනා ප්‍රශ්න ආවා. ඒ වගේම පහුගිය දවස්වල මේ තෙල් ප්‍රශ්න ගැට නිසා ඉස්කෝලේ එන්න බැරි වුණා. ඒ ඔක්කොටම දැන් සතියේ සමහර දවස් 3යි තියෙන්නේ. මේ ඔක්කොම හින්දා ඔයගොල්ලන්ට පාසලේ විෂය නිර්දේශය හරියට ඉගෙන ගන්න බැරි වුණා. ඒ නිසා තමයි මම මේ විදිහට පාඩම් මාලා නොමිලේ දාන්නේ. ඔයාලට නොමිලේ ඉගෙන ගන්න පුළුවන්. එතකොට ඔයාලට තියෙන්නේ මේ පාඩම ලියා ගන්නවා. මේකම තමයි ඉස්කෝලේ විෂය නිර්දේශයේ තියෙන්නේ. මේකේ චුට්ටියක්වත් වෙනසක් නැහැ. මම විෂය නිර්දේශ අනුව තමයි මේ දෙන්නේ. ඊළඟට දැන් ආයෙ පාඩම දෙනවා. දැන් ගොඩාක් දුන්නොත් ඔයාලට එපා වෙනවනේ. ඒකයි මම මේ චුට්ට දෙන්නේ. ඔයාලට පාඩම් 5කින් 6කින් වගේ සම්පූර්ණ විෂය නිර්දේශෙම ඉවර වෙනවා. නමුත් මම පාඩම් 10කින් විතර ඉවර කරන්නම්. මොකද හේතුව ගොඩාක් දෙන්නේ නැතුව දවසට පොඩ්ඩක් දෙන්නම් ටිකක් දෙන්නම්. මම හිතන්නේ දැන් මේ ටික පැහැදිලි. ඊට පස්සේ අපි මේ පාඩම් ඔක්කොම ඉවරනකොට ඔයාලට පුංචි කාලේ ඉඳලාම ඔයාලට අකුරු ලියන්නත් මම බෝඩ් එකේ දෙනවා. ඒකට අකුරු ලියන්නත් පුළුවන් ලස්සනට. දැන් මේ අකුරු දෙමළ අකුරු ලියා ගන්නකොට කැමතියට ලියා ගන්න පුළුවන්. නැත්තම් මේ ශබ්ද කරන විදිහ ලියලා තේරුම විතරක් ලියා ගන්න. එඩුංගල් ගන්න, තාරුංගල් දෙන්න, පෝංගල් යන්න, වාරුංගල් එන්න, සොල්ලුංගල් කියන්න. සමහර ඉස්කෝලේ ටීචර්ලා උගන්වන්නේ මේ ශබ්ද කරන විදිහ. මේ දෙමළ අකුරු දෙන්නේ නැහැ ටීචර්ලා. මොකද පුංචි ඔයාලට අමාරු වෙයි කියලා එයායි දෙන්නේ නැහැ. ඔයාලට කැමති නම් මේ අකුරුත් එක්ක ලියා ගන්න පුළුවන්. එඩුංගල් ගන්න මේ දෙමළ වචනේ ශබ්ද කරන විදිහ තමයි මේ තියෙන්නේ. දෙමළ වචනේ ශබ්ද කරන විදිහ තමයි මේ තියෙන්නේ. ඒතෝ එඩුංගල් මේ ඒනා ඩෝනා ඉංගන්නා ගානා ඉල්ල. ඒතෝ මේක තමයි එඩුංගල් ගන්න. තාරුංගල් දෙන්න. පෝංගල් යන්න. වාරුංගල් එන්න. සොල්ලුංගල් කියන්න. දැන් පැහැදිලි නේද? එතකොට පුතේ ඔයාලට පුළුවන් මේ ටික ලස්සනට පොතේ ලියන්න. හැබැයි ලියලා ඊළඟ දවසේ වීඩියෝ එක එනකන් ඔයාලා මේ වචන කියවලා හොඳට කටපාඩම් කරගන්න. කටපාඩම් කරන්න ලේසි. මේ ශබ්ද කරන විදිය මම සිංහලෙන් දීලා තියෙනවානේ. ඒක හරිය ලේසි. කටපාඩම් කරගන්න. ඊට පස්සේ බලන්න ඊළඟ වීඩියෝ එන්නේ කවද්ද. ඉක්මනට ආව ගමන් ඒකේ තියෙන දෙවෙනි කොටස. එක ශ්‍රේණිය දෙවෙනි කොටස. දෙමළ පාඩම ඉක්මනට ගත්තා. ඒකත් ලියා ගන්න පුළුවන්. එහෙමනම්
දැන් අද පාඩම මේ ඇති. පැහැදිලිනේ ඔයාලට හොඳට. මේ පාඩම ඔක්කොම ඉවරනම් මම අකුරු ටික ලස්සනට කියලා දෙන්න. ඊට අකුරු ලියන්නත් පුළුවන් ඔයාලට. ඔයාලා නම පවා දෙමෙලි ලියන්න මම කියලා දෙන්න. ඉතින් මේ පුංචි පුතාලාට මේ ටික මම හිතනවා හරි ලේසි පැහැදිලි වෙයි කියලා මම හිතනවා. දෙමළ හාමුදුරුවෝ කියලා YouTube channel එක ගිහින් බලන්න. ඒකට ගිහිල්ලා ඔයාලට ඒ යොමුවට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒකට ඇතුළු වෙන්න. එතකොට ඒ දෙමළ හාමුදුරුවෝ YouTube එකේ තමයි channel එක තමයි මේ සියලු පාඩම් යන්නේ. මේ විතර නෙමෙයි එක වසරේ ඉඳලා 9 වසර දක්වා දෙනවා. එතකොට වැඩි හිටියායට ඔයාලෙන් පස්සේ අක්කලාට අයියලාට ඒ ඔක්කොටම ඉගෙන ගන්න මම වෙනම කතන පාඩමක් කියලා වෙනමත් කරනවා. ඔයාලට විතරයි මේ ටික වෙනම කරන්නේ. එක ශ්‍රේණිය වෙනම මම පාඩම් මාලාවක් දානවා. දෙක ශ්‍රේණියට දානවා. තුන්වෙනි ඒ වගේ 9 ශ්‍රේණිය දක්වාම මම දානවා පාඩම් මාලාව. එහෙනම් පුතේ අදට මම නවතිනවා. අපි ලබන සතියේ ඊළඟ පාඩමේදී දෙවෙනි පාඩමේදී අපි හමු වෙමු. එහෙනම් සියලු දෙනාටම වණක්කම් එල්ලෝරුකුම් වණක්කම් ආයුබෝවන්. සියලු දෙනාටම තෙරුවන් සරණයි.